ප්‍රමාණවත් තරම් නිදාගත්තත් දවස පුරාම මහන්සියක් දැනෙනවද? කනවා අඩු වුණත් බඩ විතරක් ඉදිරියට නෙරලා ඇවිත්ද? මේව නිකම්ම සාමාන්‍ය දේවල් නෙවෙයි. මේක ඔබේ ශරීරයේ කෝටිසෝල් කියන ආතති හෝමෝනය වැඩිවීමේ පෙර නිමිත්තක් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් කෝටිසෝල් කියන්නේ අපේ ඇඟට අවශ්‍ය හෝමෝනයක්. හැබැයි අපි දිගින් දිගටම මානසික පීඩනයෙන් හිටියොත් මේ හෝමෝනය ශරීරයේ අනවශ්‍ය විදිහට වැඩි වෙන්න ගන්නවා. එහෙම වුණාම හදිස්සියේම බඩ සහ මුහුණ මහත් වෙන්න ගන්නවා. රෑට නින්ද යන්නෙත් නෑ. නිතරම කේන්ති යනවා වගේම පැණි රස කන්න තියෙන ආසාවත් වැඩි වෙනවා. ඒ වගේම සම තුනී වෙලා ලප කැලැල් එන්නත් මේක හේතුවක් වෙනවා. මේ ලක්ෂණ කිහිපයක්ම ඔයාටත් තියෙනවා නම් බය වෙන්න එපා. හැබැයි නිසි වෛද්‍යවරයෙක් හමු වෙලා මේ ගැන පරීක්ෂා කරගන්න එක ගොඩාක් වැදගත්.